Short ads. විදේශගත වීම නිසා කොටහේන කොළඹ 13 විද්‍යාල වීදියේ කෑම කඩයක් කුලී පදනමට ලබා දීමට තියෙනවා. මෙම කඩ කාමරය පිහිටලා තියෙන්නේ කොටහේන පොලිසිය අසල දීපදුත්තාරාම පුරාණ තායි රජ මහා විහාරය සහ කුමාර විද්‍යාලය ඉදිරිපසයි. ඉතින් හිමිකරුවන් පවසා සිටින්නේ සියලුම භාණ්ඩත් සමගම කුලී පදනමට දෙන බවයි. ඉතින් දවසේ කුලී පදනම් ගාස්තුව රුපියල් 6000 බව තමයි හිමිකරුවන් පවසා සිටින්නේ. වැඩි විස්තර සඳහා තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් ලබා දෙන්න. 070 113 79 19. ඔබටත් මෙවැනි වෙළඳ දැන්වීමක් පළ කර ගැනීමට අවැසි නම් අප හා සම්බන්ධ වන්න. 077 29 50 884.